පුළුවන් නම්. මං දන්නවා. අලි පේරුවල කොහෙද අනේ යටේ එළිය තියෙන්නේ? අර මැදනේ තියෙන්නේ යටේ. ඔය කට්ටිය ගෙවල් ගාවක් තියෙනවා. කොස්ද? අංජලි. අනේ මොනවද කියන්නේ? ඔය කට්ටිය ගෙට පිටිපස්සෙත් තියෙනවා ගහක්. අඹ. අඹ ඇටේ සුන්දර. මේකේ මොකද්ද තියෙන්නේ රම්බුටන්? අයියෝ රම්බුටන් වල කොහෙද ඇටේ තියෙන්නේ? බිත්තරේ. අනේ මොකද්ද? හොඳට කල්පනා කරන්න. ඇටේ. මේ කාලේට තමයි අවුරුදු කාලේට වැඩිපුර තියෙන්නේ. කජු. හරියට හරි යකෝ.